ආදරණීය දුවේ පුතේ ආයුබෝවන්. ඔන්න ඔයාට අදත් මම අලුත් පාඩමක් අරගෙන ආවා. ඔයාට පැටලෙන ගැටලු සහිත පුංචි පුංචි දේවල් වල තියෙන ගැටලු දේවල් අද මේ පාඩම් වලින් කතා කරන්න මම සූදානම් වෙනවා. අද පාඩමේ මාතෘකාව තමයි a and 1. a and 1. අපි මේ තුනම පාවිච්චි කරන්නේ එකක් කියන්න. a pen පෑනක්. an apple apple ගෙඩියක්. one book පොතක්. එතකොට අපි මේ තුනක් පාවිච්චි කරන්නේ. එකම කතාව කියන්නේ තුනක් පාවිච්චි කරන්නේ. අපි බලමු මේ වීඩියෝ එකේ ඉස්සරහට ගිහිල්ලා ඔයාට එතකොට තේරෙයි අපි තුනක් පාවිච්චි කරන්නේ එකක් ගැන කියන්න කියලා. right? අපි ඉදිරියට යමු. අපි පළමුවෙන්ම 1 කියන වචනය ගැන කතා කරමු. use 1 when the number is important. අපි 1 කියන එක හැම වෙලේම පාවිච්චි කරන්නේ ගණන වැදගත් වන විට. ඒ කියන්නේ එකක් කියන එක වැදගත් වෙනකොට තමයි අපි 1 කියන වචනය පාවිච්චි කරන්නේ. When you want to emphasize that it is only one. කියන්නේ එකක් පමණක් ගැන අවධාරණය කරන්න. එක දෙයක් එකක් පමණක් අවධාරණය කරන්න තමයි 1 කියන වර්ඩ් එක අපි පාවිච්චි කරන්නේ. And not 2 or 3 or more. ඒ කියන්නේ දෙකක් තුනක් වැඩි ගණනක් නෙවෙයි. එකක් කියන එක අනිවාර්යයි වැදගත් එකක්ම කියන එක අවධාරණය කරන්න තමයි 1 පාවිච්චි කරන්නේ. අපි උදාහරණයකට ගිහිල්ලා බලමු. I wanted to buy 3 CDs. මට ඕනේ වුණා මිලදී ගන්න CD 3ක්. want කියන්නේ ඕනේ, wanted කියන්නේ ඕනේ වුණා අතීත කාලේ. මට CD 3ක් මිලදී ගන්න ඕනේ වුණා. but නමුත් I didn't have enough money. මට ප්‍රමාණවත් තරම් මුදල් තිබුණේ නැහැ. so ඉතින් I bought only one. මම මිලදී ගත්තේ එකක් පමණයි. මම මිලදී ගත්තා එකක් පමණක්. අන්න දැක්කද? එකක් පමණක්. එකක්. දැන් එතෙන්ද n match වෙන්නේ නැහැ. එකක් කියන එක අවධාරණය කරනවා. only one එකක් පමණයි. only only n එහෙම දාන්නේ නැහැ. තව example එකකට යමු. one of these eggs is rotten. මේ බිත්තර වලින් එකක් නරක් වෙලා. හොඳ නැහැ. මේ බිත්තර වලින් එකක් හොඳ නැහැ. but the others are okay. okay. අනිත් ඒවා okay. අනිත් ඒවා අවුලක් නැහැ. එතකොට බිත්තර වලින් එකක්. අන්න එකක් කියන එක. බිත්තර ඔක්කොගේම එකක් කියන එක අවධාරණය කරනවා. එතකොට දැන් 1 කියන වර්ඩ් එක අපි පාවිච්චි කරන්නේ අනිවාර්යෙන් එකක් කියන එක දැඩිසේ කියන්න. දැඩිව ප්‍රකාශ කරන්න තමයි අපි 1 කියන වර්ඩ් එක පාවිච්චි කරන්නේ. ඊළඟට අපි බලමු a සහ n පාවිච්චි කරන්නේ මොන වගේ අවස්ථාවලදීද කියලා. In all other cases when the fact of being one is not important use a n. ඒ කියන්නේ 1 එකක් කියන එක එච්චර වැදගත් නැත්නම් අපි a සහ n පාවිච්චි කරනවා. ඒකෙන් කියන්නේ එකක් තමයි. හැබැයි එකක් කියන එක අපිට එච්චර වැදගත් නැහැ. වැදගත් නම් තමයි අපි 1 කියන වර්ඩ් එක පාවිච්චි කරන්නේ. වැදගත් නැත්නම් a සහ n පාවිච්චි කරනවා. අපි එක්සැම්පල් එකකට ගිහින් බලමු. I had an omelette for breakfast. මම ඔම්ලට් එකක් ගත්තා බ්‍රෙක්ෆාස්ට් එකට. උදේ ආහාරයට මම ඔම්ලට් එකක් ගත්තා. දැන් එතන ඔම්ලට් එකක්. one I had one omelette කියන එහෙම වැදගත්කමක් නැහැ. ඒ එකක් කියන එක වැදගත්කමක් නැහැ. අවධාරණය කරන්න ඕනේ නැහැ. නිකන් සාමාන්‍ය විදියට ඔම්ලට් එකක් ගත්තා. I bought a new CD yesterday. මම ඊයේ අලුත් CD එකක් මිලදී ගත්තා. ඉතින් එතන 1 දාන්න ඕනේ නැහැ. සාමාන්‍ය විදියට ඒ එකක් කියන එක අවධාරණය කරන්න ඕනේ නැහැ. මම CD එකක් මිලදී ගත්තා. එතකොට අන්න ඒ වගේ සරල තේරුමක් තමයි මේ a සහ n වල තියෙන්නේ. එකක් නමුත් එච්චර වැදගත් නැහැ. දැන් අපි බලමු මේ a n දෙකක් මොකටද?
ඒකත් මම පැහැදිලි කරන්නම්. What about the difference between a and an? මොකද්ද වෙනස a වල සහ n වල? We use n before words beginning with a vowel sound. අපි n පාවිච්චි කරන්නේ හැම වෙලාවෙම වචනයක් ආරම්භ වෙනකොට vowel sound එකකින්. ඒ කියන්නේ ස්වර ශබ්දයකින්. මොනවද ඉංග්‍රීසි භාෂාවේ තියෙන ස්වර? A, E, I, O, U. ඔන්න ඔය ශබ්දයකින් පටන් ගත්තොත් අකුරකින් නෙමෙයි ශබ්දයකින් පටන් ගත්තොත් අපි n පාවිච්චි කරන්න ඕනේ. And a before all other words. අපි පාවිච්චි කරනවා අනිත් සියලුම වචන වලට. අපි යමු example වලට. මේ බලන්න. An apple, a banana. An apple, a banana. An apple කියනකොට ඈ කියන්නේ ස්වර શબ્දයක්. b කියන්නේ ස්වර શબ્දයක් නෙමෙයි. ඒ නිසා අපි දානවා. An ice cream cone, a piece of cake. ice cream කියනකොට ශබ්දය තියෙනවා. එතකොට ඒක ස්වර શબ્දයක්. a piece of cake කියනකොට p කියන්නේ ස්වර શબ્දයක් නෙමෙයි. an egg කියනකොට යන්න කියවෙනවා. a carrot කියනකොට ස්වර શબ્දයක් නෙමෙයි. දැන් හැබැයි අපි චූටි කාලේ ඉගෙන ගත්තා මතකද ස්වර අකුරකින් පටන් ගත්තොත් n දාන්න ඕනේ කියලා. ස්වර අකුරකින් පටන් ගත්තොත් n දාන්න ඕනේ කියලා අපි පොඩි කාලේ ඉගෙන ගත්තා. ඒක හරි පුතේ 99%ක්. හැබැයි දැන් බලන්නකෝ ඊළඟ උදාහරණයේදී ඒ කතාව බොරු වෙනවා. මේ දැන් an umbrella කියන කොටත් u වලින් පටන් ගන්න ස්වර අකුරකින්. a uniform කියන කොටත් u අකුරකින් ස්වර අකුරකින් පටන් ගන්න. එතකොට එකම අකුරකින් පටන් අරගෙන ස්වර අකුරකින් පටන් අරගෙන ඉස්සර අපි පොඩි කාලේ ඉගෙන ගත්තා වගේ ස්වර අකුරක් තියනවා නම් ඒකට n දාන්න කියනවා නම් එහෙනම් මේ දෙකටම n එන්න ඕනනේ. නෑ ස්වර අකුරක් නෙමෙයි ස්වර શબ્දයක් කියන එක මෙතන පැහැදිලි. an umbrella කියනකොට අයන්නෙන් හැබැයි an uniform කියනකොට ය කියන්නේ ස්වර අකුරක් නෙමෙයි ස්වර શબ્දයක් නෙමෙයි. මේ උදාහරණෙත් බලන්න. දැන් ස්වර අකුරක් නෑනේ මෙතන. එච් අකුර ස්වර අකුරක් නෙමෙයිනේ. ඒ වුණාට n වලින් පටන් අරන් තියෙන්නේ. හැබැයි එච් අකුර ශබ්ද වෙන්නේ නෑ. හවර්ස් කියන්නේ හව කියන්නේ අව අයන්න කියවෙන්නේ. n අයන්න කියවෙන නිසා තමයි n අපි පාවිච්චි කරන්නේ. n a hat her මම හිතනවා ඔබට තේරුම් ගන්න පුළුවන් අවබෝධ වෙන්න ඇති කියලා. එහෙමනම් මේ චූටි පාඩමේ තියෙන ලොකු කතාව මෙතනින් ඉවර වෙනවා. තවත් මේ වගේ ගැටලු සහිත තැන් අපි ඉස්සරහට කතා කරගෙන යන් මම විශ්වාස කරනවා ඔබ පුංචි පොතක මේ ටික සටහන් කරගෙන මේ අමාරු වචන අමාරු දේවල් මේ කන්ෆියුස් වෙන වචන මේවා ඔබ ග්‍රහණය කරගනී කියලා මම විශ්වාස කරනවා. එහෙමනම් බොහොම ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. Thank you so much. See you again. Another lesson. Goodbye. Bye bye. See you.